සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරගෙන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ දවස්වල හැමෝම හදන මෙන්න මේ විදිහේ ෆොටෝ එකක් ලේසියෙන් හදාගන්න විදිය ගැන. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. වැඩේ අපිට කරන්න නම් ChatGPT app එක හරි එහෙම ChatGPT site එකට හරි ලොග් වෙන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ යූස් කරන්නේ ChatGPT app එක. ඉතින් මම මෙන්න මේ විදියට ChatGPT app එක ඕපන් කරගන්නවා. හරි යාළුවනේ, ඉතින් ඕපන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ ප්ලස් අයිකන් එකට ටච් කරගන්න එක. ඉතින් ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙවෙනියට තියෙන ෆොටෝස් කියන ඔප්ෂන් එක. අන්න ඒ කොටුව ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ කොටුව ටච් කරගත්තට පස්සේ ඔයා යන්නේ ඔයාගේ ගැලරි එකට. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් ඔයාට ඕන කරන ෆොටෝ එක මෙතනට ඇඩ් කරගන්න. හරි, ඉතින් මේ විදිහට ෆොටෝ එක ඇඩ් කරගත්තට පස්සේ දැන් අපිට තියෙන්නේ මේ ෆොටෝ එක හදන්න ඕන කරන ප්‍රොම්ප්ට් එක මෙතනට ඇඩ් කරගන්න එක. ඉතින් මේ ෆොටෝ එක හදන්න ඕන කරන ප්‍රොම්ප්ට් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් අන්න ඒක කොපි කරගෙන ඇවිල්ලා මෙතනට පේස්ට් කරගන්න. ඉතින් මේ විදිහට පේස්ට් කරගත්තට පස්සේ දැන් අපිට තියෙන්නේ අපේ ෆොටෝ එකයි ප්‍රොම්ප්ට් එකයි ChatGPT එකට සෙන්ඩ් කරගන්න එක. මෙන්න මේ විදිහට අපිට පුළුවන් ChatGPT එකට මේක සෙන්ඩ් කරගන්න. සෙන්ඩ් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ඉමේජ් එක ජෙනරේට් වෙනවා. තප්පර කීපයක් ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ෆොටෝ එක ජෙනරේට් කරලා දීලා තියෙනවා. පුළුවන් මෙන්න මේ විදිහට අපේ ෆොටෝ එක බලා ගන්න. හරි යාළුවනේ, ඉතින් දැන් ඔයාට තියෙන්නේ මේක ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න එක. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ උඩින් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ටච් කරලා ලේසියෙන්ම මේ ෆොටෝ එක ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ දවස්වල හැමෝම හදන මෙන්න මේ විදිහේ ෆොටෝ එක ලේසියෙන්ම ජෙනරේට් කරගන්නේ. එහෙනම් ඉතින් අදට වීඩියෝ මෙතනින් ඉවර කරනවා. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.